ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අද වීඩියෝ කතා කරන්නේ කොහොමද මේ Where Winds Meet කියන ගේම් එක, එහෙම නැත්නම් මේ Chinese game එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ ගැන A to Z කියලා දෙනවා. ඒ කියන්නේ මේක දාගන්න විදිහත්, ඒ වගේම මේකට කොච්චර ඩේටා යනවදත් කියලා මම මේ වීඩියෝ එක ඉස්සරහට කතා කරනවා. ඉතින් වැඩි කතා නැති අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා අපේ YouTube channel එක subscribe කරලා ඒ වගේම මේ වීඩියෝ එකට like එකකුත් දාලා තියාගන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි, ඉතින් ඔයගොල්ලෝ මුලින්ම යන්න Google එකට. Google එකේ ගිහලා සර්ච් කරන්න Where Winds Meet tap tap කියලා. ඊට පස්සේ එන පළවෙනි ලින්ක් එක ක්ලික් කරන්න. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඩවුන්ලෝඩ් බටන් එකක් තියෙනවා. අනේ ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරන්න. හරි, දැන් මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ මේ Where Winds Meet කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න ඕන නම්, ඒ කියන්නේ මේ ගේම් එක දාගන්න ඕන නම් මේ අපි ටැප් ටැප් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන්න ඕනේ. ඒ නිසා තමයි මේ ඉන්ස්ටෝල් now තියෙන්නේ. ඉතින් මේ විදිහට ඉන්ස්ටෝල් දෙන්න. ඉතින් ඔයාලට දැන් පේනවා අපේ ටැප් ටැප් ඇප් එක ඩවුන්ලෝඩ් වෙනවා. හරි, ඉතින් දැන් අපේ ඇප් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඉතින් දැන් ඔයාලට තියෙන්නේ මෙතනින් ඉන්ස්ටෝල් දෙන්න. ඉතින් දැන් ඔයා මෙතනින් ඕපන් දෙන්න. හරි, ඉතින් ඔයා දැන් මෙතනින් ටැප් ටැප් ඇප් එකට සයින් ඉන් වෙන්න. හරි, ඉතින් දැන් ඔයාගේ නම මෙතනින් දීලා නෙක්ස්ට් දෙන්න. හරි, දැන් ඔයා මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරන්න Where Winds Meet කියලා. හරි, දැන් ඔයා මෙතන උඩින්ම තියෙන Where Winds Meet කියන එක ක්ලික් කරන්න. හරි, දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් බටන් එකක් තියෙනවා. ඉතින් ඔයා කැමති නම් මෙතනින් ඩවුන්ලෝඩ් දීලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේදී ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නෑ. මොකද කිව්වොත් මේකේ GB ගාන වැඩි. GB ගාන කිව්වොත් GB 3.62ක් තියෙනවා. ඉතින් සාමාන්‍ය මගේ ෆෝන් එකට දරා ගන්න බෑ. නැත්තම් මම මේ ඩවුන්ලෝඩ් කරනවා. අයියෝ. Emotional damage. දාගන්න පුළුවන්. දාගත්තොත් ක්‍රෑෂ් වෙනවා. ඊට පස්සේ අන්ධාර වෙනවා. ඊට පස්සේ ගන්න දෙයක් නෑ ෆෝන් එක. ඒ නිසා මම ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නෑ. ඉතින් ඔයා මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ට්‍රයි කරලා බලන්න කොහොමද ප්ලේ වෙන්නේ, ක්‍රෑෂ් වෙනවද නැත්තම් සුපිරියට වැඩ කරනවද කියලා කමෙන්ට් එකකුත් දාන්න අමතක නොකර. ඉතින් ඔන්න ඔය විදිහට තමා Where Winds Meet game එක ලේසියෙන්ම ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක ගැන මොකක්ද හිතෙන්නේ කියලා පහතින් කමෙන්ට් එකකුත් දාගෙන මේ වීඩියෝ එක ලයික් එකකුත් දාගන්න. ඉතින් අමතක නොකර අපේ YouTube channel එක subscribe කරන්න. ඉතින් අදට ගිහින් එන්න හැමෝටම ජය වේවා.